ඔන්න අද ඔයාලා ගොඩාක් දෙනෙක් ඉල්ලපු රෙසිපි එකක් අරන් ආවා. දැන් ඔයාලා බලනවා ඇති මොනවාද මේ කියලා. අලුත් අවුරුදු කෑම මේසෙට නැතුවම බැරි කැවුම් විශේෂයක් තමයි කොණ්ඩ කැවුම් කියලා කියන්නේ. කොණ්ඩ කැවුම් ගල් වෙන්නේ නැතුව කොණ්ඩේ ලස්සනට අරගෙන හදන්නත් රස රහස් ගොඩාක් මේ ගැන දැනගත යුතුයි. එහෙමනම් අද සියල්ලම කියලා දෙනවා. නමෝ විත්තියෙන් එහෙමනම් හදන්න පටන් ගමු. ඊට මත්තෙන් තාමත් Raw Eats YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට මුලින්ම notification එක ගන්න පුළුවන්. මුලින්ම මැටි වළඳකට තෙත හාල් පිටි ග්‍රෑම් 250ක් දාගන්න. මෙහිදී තෙත හාල් පිටි හදද්දිත් හාල් ටික පැය භාගයක් විතර පෙගෙන්න තිබුණාම ඇති. ගොඩාක් වෙලා පෙගෙන්න තියන්න එපා. ඊට පස්සේ තමයි කොටලා හලලා ගන්නේ. ඕන්න දැන් කතාවත් එක්කම පාම් පිටි ග්‍රෑම් 150කුයි සීනි ග්‍රෑම් 250කුයි දාගත්තා. ඊට පස්සේ මේකට සීනි කැරමල් කරලා තමයි දාන්නේ. සීනි මේ සැහැඳි දෙකකට වතුර මේ සැහැඳි 4ක් දාලා තමයි මේ කැරමල් එක හදාගෙන තියෙන්නේ. මේ වෙලාවෙම ලුණු ටිකකුත් දාලා උකු පොල් කිරි මේ සැහැඳි 3ක් එකතු කරන්න. තවත් විශේෂ දෙයක් තමයි අපි එකතු කරේ සීනි කැරමල් කළානේ. ඉතින් ඔයාලට මේ වෙනුවට පැණි උනත් දාගන්න පුළුවන්. පැණි දාගනිද්දී මේවා උණු කරන්නේ නිකම්ම තමයි දාගන්නේ. ඔයාලා පැණි වලින් හදනවා නම් මේ ප්‍රමාණයට පැණි කෝප්ප භාගයක් දැම්මහම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ අතරතුරේදී අපි සූදුරු ටිකකුත් දාගත්තා. මේ වෙනකන් දාගත්ත සියල්ලම හොඳට මේ විදිහට අතින් අනා ගන්නවා. ඊට පස්සේ ඇල් වතුර ටිකෙන් ටික එකතු කරගනිමින් කැවුම් මිශ්‍රණය හදාගමු. කැවුම් මිශ්‍රණය පදම ගනිද්දී වතුර ගොඩාක් දාලා ගොඩාක් දියාරු කරගන්න එපා. ඒ වගේම ගොඩාක් උකු කරගන්නත් එපා. මේ අතරමැදි තත්වයක තමයි අපි මේකේ පදම හදාගන්න ඕනේ. මේ බලන්නකෝ මේ ප්‍රමාණයට අපේ කැවුම් පදම හදාගත්තට පස්සේ මේක හොඳට වහන්න. වහලා පැය 3ක් 4ක් විතර පැත්තකින් තියන්න. මේ දවස්වල පොඩ්ඩක් අසනීප තත්ත්වයෙන් ඉන්න හින්දා මම නහයෙන් කතා කරනවා වගේ ඔයාලට දැනේ. ඉතින් ඔයාලගේ රසවින්දනයේට පොඩි හරි බාධාවක් වුණා නම් ඒකට කනගාටුව ප්‍රකාශ කරනවා. දැන් මේ බලන්නකෝ පැය 4කට පස්සේ අපේ කැවුම් මිශ්‍රණයේ තියෙන්නේ මේ ආකාරයට. හනිකට කොණ්ඩ කැවුම් ටික හදමුකෝ. මේ විදිහට තාච්චයකට තෙල් දාගන්නවා. තෙල් දාගනිද්දිත් කොණ්ඩ කැවුම වැහෙන ප්‍රමාණයට තෙල් දාගත්තාම හොඳටම ඇති. ඊට පස්සේ මේ විදිහට හෙමින් වක් කරන්න. තිරේ බැලුවාම ඔයාලට තේරෙනවා මැද්දට නූලක් ආකාරයට ටිකක් වක් කරගන්නවා. ඊට පස්සේ වටෙන් තෙල් මේ මැද්දට ගසා ගන්නවා. මතක තියාගන්න මේ මිශ්‍රණය දාගනිද්දී තෙල් හොඳට රත් වෙලා තියෙන්න ඕන. ඒ වගේම ලිප අඩු ගින්දරේ තියාගෙන තමයි මේ වැඩේ කරන්නේ. ලස්සනට ස්පොන්ජ් එකක් වගේ පිම්බිලා ආවට පස්සේ තමයි අපි කූර ගහගන්නේ. ඊට පස්සේ හරි මැදට කූර තියලා රවුමට පොඩියට සිදුරක් හදාගෙන හෙමින් කූර සොලවනවා. මේ විදිහට දිගටම තෙල් ගසා ගන්න ගමන්ම අපි කූරෙන් මැද පිටි ටික හෙමීට උඩට ගනිමින් මේක හොඳට පුලුස්සා ගන්න තමයි මේ හදන්නේ. විශේෂම දේ තමයි කැවුම ඇතුළට කූර ඔබන්න යන්න එපා. ඉතින් කූරෙන් අපි අමු පිටි ටික උඩට ගත්තට පස්සේ කූර ඉවත් කරන්න. ඊට පස්සේ කොණ්ඩේ කොටසත් අනිත් පැත්ත හරවලා තෙලේ බැද ගන්න. මම ඔයාලට මෙහෙමත් කියන්නම්කෝ. අනවශ්‍ය විදිහට කූර කරකවන්න යන්න එපා. එතකොට මේ සිදුර ලොකු වෙනවා. පිටි ටික ගහගෙන යනවා. කූරෙන් කරන රාජකාරිය තමයි ඉහළට එන පිටි ගලා යන්න නොදී රඳවා ගැනීම. ඔන්න ඔය විදිහට තමයි මගේ අම්මා ගානකට කොණ්ඩේ තියලා කොණ්ඩ කැවුම ලස්සනට හදාගන්නේ. ඉස්සර ගැමි ගෙවල් වල නම් කොණ්ඩේ ගොඩාක් උසට ගන්නේ නැහැ. කැවුමේ ප්‍රමාණයට සරිලන විදිහට තමයි කොණ්ඩේ ගන්නේ. ඉතින් ඔයාලට කොණ්ඩේ ගොඩක් උසට ගන්න ඕන නම් කූරෙන්ම මේ විදිහට හදාගන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත. කොණ්ඩ කැවුම නිවැරදිව හැදෙන්න ගින්දර පාලනය නම් බොහොම වැදගත්. අඩු ගින්දරේ තමයි මේක බැද ගන්න ඕන. ඒ වගේම ගොඩාක් ලොකු තාච්චියක් ගන්න එපා. පොඩි තාච්චියක් ගන්න. ගන්න තාච්චියත් හොඳට පදන් වෙච්ච තාච්චියක් ගන්න. ඒ වගේම නිරන්තරයෙන් හොඳ තෙල් වර්ගයක් භාවිතා කරන්න. ගොඩක් දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි කොණ්ඩ කැවුම ටික දවසක් යද්දී ගල් වෙලා එහෙම නැත්තම් තද ගතියක් දැනෙන්නේ ඇයි කියලා. එහෙම වෙන්නේ මොකද දන්නවද? අපි ගත්තු සීනි ප්‍රමාණය මදි වෙලා. මේකට ගන්න කූර ගැන කතා කරොත් ඔයාලට කුරුඳු ලීයකින් හරි එහෙම නැත්තම් කෝපි ලීයකින් හරි මේ වගේ කෝටුවක් හදාගන්න පුළුවන්. මගේ අම්මා කියන විදිහට නම් අම්මගේ කිරියම්මලා කොණ්ඩ කැවුම් හදලා තියෙන්නේ ඉරට්ට භාවිතා කරලා.
ඕන්න ඉතින් ඔයාලට පොරොන්දු වුණ විදිහටම රස රහස් ගොඩකුත් එක්ක කොණ්ඩ කැවුම් හරියටම හදාගන්න විදිහ අරන් ආවා. අද ඉඳන් නම් ඔන්න ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. කඩෙන් ගන්න ඕනෙත් නැහැ. ගෙදරදීම හරියටම කොණ්ඩ කැවුම් හදන්න පුළුවන්. ගොඩාක් රසයි වගේම හොඳ මෙලකටත් තියෙනවා. ඉතින් එකක් කඩලම පෙන්නන්නම් කොහොමද කියලා. ඔයාලත් මේක හදලා බලන්න. හදලා බලලා පින්තූරයක් රූයිට්ස් Facebook page එකට හෝ Instagram එකට එවන්න. අපි හැසයි ඒව බලන්න. එහෙමනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.